සාමාන්‍ය අවස්ථාවකදී හෝ විශේෂ අවස්ථාවකදී අඳින ඕනෑම ඇඳුමකට ඔයා එකම විදිහට ජුවලරීස් තෝරගන්නවද? එක්කෝ ගෝල්ඩ් නම් ගෝල්ඩ් ජුවලරීස්. එහෙමනම් චුට්ටක් බලන්න ඒක ඔයාගේ එලිගන්ට් අවුට්ෆිට් එකට පොඩි ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා චුට්ටක් නැවතිලා මේක අහන්න. අපි සුදු පාට වර්ණයෙන් ඇඳුමක්, ඒ කියන්නේ වයිට් අපි ඩ්‍රෙස් එකක් යූස් කරනවා නම් අපි සාමාන්‍යයෙන් සිල්වර් කලර් පාවිච්චි කරන්න ඕනේ. ජුවලරීස් සිල්වර් කලර් පාවිච්චි කරන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් පර්ල් ජුවලරීස් පාවිච්චි කරන්න, සිල්වර් කලර් පර්ල් ජුවලරීස්. ඒකම පින්ක් කලර්. අපි රෝස පාට වගේ ඇඳුමක් අඳිනවා නම් ඒත් අපිට අවශ්‍ය වෙන්නේ සිල්වර් කලර් ජුවලරීස්. ඒකම රතු පාට. අපිට ඒකත් රතු වලත් ප්‍රභේද තියෙනවා. අපි පොදුවේ ගත්තොත් රතු පාට අඳිනවා නම් අපිට ගෝල්ඩ් කලර් ජුවලරීස් පාවිච්චි කරන්න පුළුවන්. ඒකම බ්ලූ කලර්, ඒ කියන්නේ නිල් පාට අපි අඳිනවා නම් අපිට පුළුවන් සිල්වර් කලර් ජුවලරීස් පාවිච්චි කරන්න. අපිට ඔරෙන්ජ් කලර්, තැඹිලි පාට, අපි හරි ලස්සන වර්ණයක්. එතනදී අපි පාවිච්චි කරන්නේ ගෝල්ඩ් කලර් ජුවලරීස්. ඒකම ග්‍රීන් කලර් අපි අඳිනවා නම් ඒත් අපිට පාවිච්චි කරන්න පුළුවන් ගෝල්ඩ් කලර් ඇක්සසරීස්, ජුවලරීස්. ඉතින් ඔයගොල්ලෝ චුට්ටක් try කරලා බලන්න කොහොමද මේකෙන් එන පෙනුම කියලා.